උණුසුම් පුවත් ලදසනින් රැගෙනෙන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. පොලිස් කොස්තාපල් ඝාතනයට හවුල් වූ කාන්තාව සියල්ලම මරයි. එළියට අසිතාගත නොහැකි බිහිසුණු කතාව මෙන්න. තංගල්ල විතාරන් දිනයේදී පොලිස් කොස්තාපල්වරයෙකු ඝාතනය කිරීමේ සිද්ධියක් සම්බන්ධයෙන් කාන්තාවක් ඇතුළු සැකකරුවන් සිව් දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. පෞද්ගලික ආරවුලක් මත සිදුකළ පහර දීමකින් මෙම පොලිස් කොස්තාපල්වරයා ඝාතනයට ලක්ුණා. මෙලෙස මියගියේ අධිවේගී මාර්ග සංචාරක කොට්ටාෂයට අනියුක්තව කසාගල පිවිසුමේ රාජකාරී කළ තංගල්ල විතාරන් දිනයේ පදිංචි 34 හැවිරිදි චතුරංග දෙල්ෂාන් නම් පොලිස් කොස්තාපල්වරේ. ඔහුගේ ඉඩමට යාබද නිවසක පදිංචි කාන්තාවක් සහ ඒ ආසනයේ තවත් ඉඩමක හෝටලයක් ඉදිකරමින් සිටි ව්‍යාපාරිකයෙකු සමග කලකපටම් පැවති ආරවුලක් මුල් කරගෙන මෙම ඝාතනය සිදු වී ඇති බවටයි පොලිසිය පැවසුවේ. එහිදී පොලිස් නිලධාරියාට සහ ඔහුගේ සොහොයුරාට අදාළ පිරිස් විසින් පහර දී තිබූ අතර පොලිස් නිලධාරියා එම ස්ථානයේදීම ජීවිතක්ෂයට පත් වුණා. බරපතල තුවාල ලැබූ ඔහුගේ සොහොයුරා මේ වන විට කරාපිටිය ශික්ෂණ රෝහලේ ප්‍රතිකාර ලබනවා. සිද්ධිය සම්බන්ධයෙන් විමර්ශන ආරම්භ කළද පොලිසිය මේ වන විට වීරකැටිය ප්‍රදේශයේ පදිංචි සැකකරුවන් කාන්තාවක් ඇතුළු සිව් දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ ප්‍රධාන සැකකරු ඇතුළු තවත් 12 දෙනෙකු අත්අඩංගුවට ගැනීම සඳහා තවදුරටත් විමර්ශන ක්‍රියාත්මක කරන බවයි. මේ අතර සැකකරුවන්ට අයත් බව පැවසෙන නිවසකට සහ හෝටලයකට 18 වන දින රාත්‍රියේ කිසියම් පිරිසක් ගිනි තබා ඇති බව වාර්තාකරුවන් පැවසුවා.